කෙනෙක් මගෙන් අහලා තිබුණා ඇයි ඩිස්නි සිලෝන් නිෂ්පාදනම ගන්න ඕනේ කියලා. ඒක හේතුවක් නෙවෙයි, මං ඔයගොල්ලන්ට හේතු ගොඩක් කියන්නම්. පළවෙනි එක තමයි අපේ අරමුණ මේ පොළොස් ඇඹුලක් හරි පොළොස් නෙළුම් අල වගේ දෙයක් ලංකාවේ හින්දා ඔයගොල්ලන්ට අරන් එන එක නෙමෙයි. අපි දන්නවා ඔයගොල්ලන්ගේ අවශ්‍යතාවයත් ඒක නෙමෙයි කියලා. ඔයගොල්ලන්ට මිස් වෙලා තියෙන්නේ එදා අපේ අම්මලා, කිරි අම්මලා උයපු ඒ ගමේ රස. පොළොස් ඇඹුලක් ඔයගොල්ලන් දන්නවා ඒ කාලේ දර ලිපක මැටි හට්ටියක උයලා එන රස අද අපිට කොහෙන් පොළොස් හොයාගෙන ආවත් උයලා කන්න බෑ. ඉතින් අපි ඩිස්නි සිලෝන් ඔයගොල්ලන්ට මේ නිෂ්පාදන හැම එකක්ම කරන්නේ ඒ විදියට දර ලිප්වල මැටි හට්ටිවල ඒ රසට උයලා can කරලා තමයි ඔයගොල්ලන්ට අරගෙන එන්නේ. ඉතින් අපි පොරොන්දු වෙන්නේ ඒ නියම ගමේ රස ඔයගොල්ලන්ට අරන් එන්න. ඒක තමයි පළවෙනි වෙනස ඩිස්නි සිලෝන් නිෂ්පාදන සහ වෙන can නිෂ්පාදනයක් අතර. දෙවෙනි එක තමයි අපි අපේ නිෂ්පාදන හැම එකක්ම සියයට සීයක්ම ස්වභාවිකයි. අපිට වගකීමෙන් කියන්න පුළුවන් මේ කිසිම නිෂ්පාදනයකට ප්‍රිසර්වේටිව් එකක්, රසකාරකයක්, වර්ණකාරකයක් මේ කිසිම දෙයක් අපි එකතු කරලා නෑ. සියයට සීයක්ම අපේ දේශීය කුළුවඩු යොදාගෙන ඒ දේශීය විදියට තමයි හදලා තියෙන්නේ. සියයට සීයක් ස්වභාවිකයි. ඉතින් වසවිස නැති අපේ රටේ නියම ගමේ රස නම් ඩිස්නි සිලෝන් තමයි. ඉතින් මේ කාරණා දෙකටම එහා ගිය තව වැදගත් කාරණයක් තියෙනවා. ඒ තමයි ඔයගොල්ලන් දකින්න ඇති අපේ Facebook page එකේ, TikTok එකේ හැම තැනම ලෝකේ සතුටින්ම ඉන්න මිනිස්සු ඉන්න ගම හදන එක තමයි අපේ විෂන් එක, අපේ හීනය කියලා. ඉතින් ඒක තමයි අපේ හීනය. මේ පිට රටක ඉන්න ඔයගොල්ලන්ට මේ can එකක් ඒ රස ඔයගොල්ලන්ට ඒ විදිහටම අරගෙන ඇවිල්ලා ඔයගොල්ලන්ගෙන් අපිට හම්බෙන ඩොලර් එකක් පවුමක් ගමට ගෙනල්ලා ඒ සල්ලි වලින් අපේ ගමේ මිනිස්සුන්ගේ ජීවිත මීට වැඩිය තව චුට්ටක් හරි ඉස්සරහට ගෙනියන්න, ඒ මිනිස්සුන්ට සතුටින් ගමේ ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් හදන්න. ඒක තමයි අපේ හීනය. මේ එන සල්ලි හැම එකක්ම වැඩි හරියක් අපි එළවලු ගන්නෙ මේ අවට ගමෙන්, අපිත් එක්ක වැඩ කරන්නේ මේ ගමේ ඉන්න අම්මලා, අපේ තරුණ පිරිස. ඉතින් මේ සල්ලි ඒ හැමෝටම බෙදිලා යනවත් එක්ක ගමේ ආර්ථිකය යම්කිසි මට්ටමකට හරි උඩට අරගෙන එන්න අපිට පුළුවන් නම් ඒක තමයි අපේ හීනය. ඉතින් ඉස්සරහ අවුරුදු 5-10 ඇතුළ මේ ගම ලෝකේ සතුටින්ම ඉන්න මිනිස්සු ඉන්න ගම කරන්න. ඒක තමයි අපේ හීනේ. අපි මේ වැඩ කරන්නේ ඒ වෙනුවෙන්. ඉතින් ඔයගොල්ලන් ගන්න මේ can එකක් නිකම්ම ෆුඩ් can එකක් අරගෙන කෑමක් රස බලනවා විතරක් නෙවෙයි. ඒ හැම සතයක්ම, ඒ හැම ඩොලර් එකක්ම, ඒ හැම පවුමක්ම ගමේ මිනිහෙක්ගේ, අපේ දරුවෙක්ගේ අනාගතය යහපත් කරන්න, සතුටෙන් ජීවත් වෙන්න කරන දායකත්වයක්. ඉතින් ඒත් එක්ක ලෝකෙ හැම තැනකටම මේ නිෂ්පාදන අරගෙන යන්න. ඔයගොල්ලෝ අපිත් එක්ක එකතු වෙන්න, අපිට උදව් කරන්න. අපි මේ රට හදමු.